අද වීඩියෝෙන් කතා කරන්න යන්නේ මේ ට්‍රාන්ස්ෆෝමර්ස්ලාගේ ඉතිහාසයේ ඉන්න ගොඩක් වැදගත්ම කැරක්ටර් එකක් ගැන. මෙයාව ට්‍රාන්ස්ෆෝමර්ස්ලාගේ ප්‍රධානම හතුර විදියටත් අපිට හඳුන්වන්න පුළුවන්. The Destroyer, The Chaos Bringer, The Planet Eater, The Dark God. එහෙමත් නැත්නම් ප්‍රධාන වශයෙන්ම යුනිකෝර්න් යන නමිනුත් මෙන්න මේ කෙනාව හඳුන්වන්න පුළුවන්. පොදුවේ ගත්තාම මෙයාගේ ප්‍රධානම අරමුණ තමයි හැම ග්‍රහලෝකයක්ම විනාශ කරලා දාලා මෙයා විතරක් මේ මුළු විශ්වයේම ජීවත් වෙන්න ඕනේ කියන එක. ඉතින් මේ යුනිකෝර්න් කියලා කියන්නේ මේ ටයිම්ලයින්ස් ගැන ලොකු දැනුමක් තියෙන කෙනෙක්. අතීතයේ වර්තමානයේ සහ අනාගතයේ සිදුවිය හැකි සිදුවීම් ගැන ලොකු අවබෝධයක්, ලොකු දැනුමක් මෙන්න මේ යුනිකෝර්න්ට තියෙනවා. ඒ වගේම මේ කාලයන් තුනේදී සිදුවිය හැකි වගේම සිදුවීමට වැඩිම ඉඩකඩක් තියෙන දේවල් ගැන නිවැරදිව අනුමාන කරන්නත් මෙන්න මේ යුනිකෝර්න් කියන කෙනාට පුළුවන්. ඒ වගේම තමයි මේ යුනිකෝර්න් කියන කෙනාට ට්‍රාන්ස්ෆෝමර්ස්ලාට තියෙන මුළු මල්ටිවර්ස් එක පුරාම ගමන් කිරීමේ හැකියාවක් තියෙනවා. අන්න ඒක නිසා මේ යුනිකෝර්න්ව මල්ටිවර්සල් ලෙවල් එකේ ත්‍රෙට් එකක් විදියටත් අපිට හඳුන්වන්න පුළුවන්. ඉතින් දැන් ඔයා බලනවා ඇති ට්‍රාන්ස්ෆෝමර්ස්ලාට මල්ටිවර්ස් එකක් තියෙනවද කියලා. ඔව්. ඉතින් ඔයාලා මේ වෙනකොටත් දන්න ප්‍රසිද්ධම දෙයක් තමයි මාවල් සහ DC ඇතුළෙත් වෙනමම මල්ටිවර්ස් සංකල්පය තියෙනවා කියන එක. ඉතින් ඒ වගේම තමයි මේ ට්‍රාන්ස්ෆෝමර්ස්ලාටත් මල්ටිවර්ස් සංකල්පය තියෙනවා. ඒ අනුව මේ ට්‍රාන්ස්ෆෝමර්ස්ලාගේ මල්ටිවර්ස් එක ඇතුළෙත් අපි කොයි කවුරුත් දන්න හැම ට්‍රාන්ස්ෆෝමර්ස්ලාගේම එක එක versions ඉඳලා තියෙනවා. ඒ අනුව අපිට එක එක විශ්වයෙන් එක එක ඔප්ටිමස් ප්‍රයිම්ලා, එක එක විශ්වයෙන් බම්බල්බීලා, එක එක විශ්වයෙන් මෙගට්‍රෝන්ලා වගේ ඒ චරිතයන්ට අදාළව ඉන්න නොයෙක් වූ versions දකින්න ලැබෙනවා. ඉතින් මම මේ ප්ලේලිස්ට් එක යටතේ ඉදිරියේදී මේ ට්‍රාන්ස්ෆෝමර්ස්ලාගේ මල්ටිවර්ස් එක ගැන වැඩිදුර කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයා මේ ට්‍රාන්ස්ෆෝමර්ස්ලාගේ මල්ටිවර්ස් එක ගැන විස්තර දැනගන්න කැමති කෙනෙක් නම් අනිවාර්යයෙන්ම අපේ channel එක subscribe කරලා දිගටම අපිත් එක්ක set වෙලා ඉන්න. අපි මේ ට්‍රාන්ස්ෆෝමර්ස්ලාගේ මල්ටිවර්ස් සංකල්පය ගැන ඉදිරියේදී ගොඩක් විස්තරාත්මකව කතා කරමු. right. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු මේ ට්‍රාන්ස්ෆෝමර්ස්ලාට ඉන්න ලොකුම හතුර ගැන දැනගන්න. ඉතින් මේ වීඩියෝ එකේදීත් ඔයාලට සුපුරුදු විදියටම මතක් කරන්න තියෙන්නේ මේ ට්‍රාන්ස්ෆෝමර්ස්ලාට විවිධ ඔරිජින්ස් තියෙනවා. ඒක නිසා අද මම මේ කියන්න යන කතාවයි ඔයාලා සමහර විට අහලා තියෙන තවත් කතායි එකිනෙකට වෙනස් වෙන්න පුළුවන්. ඒක ගැන එච්චර ලොකුවට හිතන්න යන්න එපා. අද මම කතා කරන්නේ මේ ට්‍රාන්ස්ෆෝමර්ස්ලාගේ ප්‍රධානම හතුරගේ ගොඩක් ප්‍රසිද්ධම ඔරිජින් එක ගැන. මගේ මුල්ම වීඩියෝස් වලින් මම ඔයාලට මේ වෙනකොටත් කියලා දෙන දෙයක් තමයි D1 යන නමින් හඳුන්වන කෙනා තමයි මේ ප්‍රයිමස් සහ යුනිකෝර්න් කියන දෙන්නම හැදුවේ කියන එක. ඉතින් මේ ප්‍රයිමස් සහ යුනිකෝර්න් කියන්නේ සහෝදරයෝ වගේ දෙන්නෙක්. මේ දෙන්න තමයි මේ ට්‍රාන්ස්ෆෝමර්ස්ලාගේ හොඳ සහ නරක නිරූපණය කරන දෙන්න. ප්‍රයිමස් යහපත් බවත්, යුනිකෝර්න් දුෂ්ට බව සහ විනාශයත් නියෝජනය කරනවා. ඉතින් මෙන්න මේ දෙන්නගේ මේ ප්‍රධානම අරමුණු දෙක නිසා මේ දෙන්න අතරේ නිතරම ගැටුම් ඇති වෙන්න පටන් ගන්නවා. ඒක නිසා යුනිකෝර්න්ගේ ප්‍රධානම අරමුණ වෙන්නේ මේ ප්‍රයිමස්ව මුලින්ම විනාශ කරලා දාන එක. ඉතින් මේ විදියට දිගින් දිගටම සටන් නැති වෙන නිසා ප්‍රයිමස් තේරුම් ගන්නවා Taman යුනිකෝර්න් තරම් බලවත් නැති බව. අන්න ඒක නිසා මේ ප්‍රයිමස් කරන්නේ සිතුවිලි විතරක් තියෙන මානයකට ගිහින් මේ යුනිකෝර්න් එක්ක සටන් කරන්න තීරණය කරන එක. ඉතින් මේ විදියට මේ සිතුවිලි විතරක් තියෙන මානයකට ගියාට මේ දෙන්නට මෙතනින් තමන්ගේ ශරීර දෙක එළියට ගන්න බැරි වෙනවා. ඒක නිසා මෙතනදී මේ දෙන්නම මේ මානය ඇතුලේ සිරගත වෙනවා. ඉතින් මේ වුණු සිදුවීම නිසා මේ යුනිකෝර්න් හරි අපූර්ව දෙයක් සිද්ධ කරනවා. දැන් මේ මානය ඇතුලේ තමන්ගේ විඥානය හිර වෙලා තියෙන නිසා යුනිකෝර්න් කරන්නේ තමන්ගේ මේ විඥානයේ තියෙන ග්‍රහලෝකය සම්පූර්ණයෙන්ම ලෝහමය. එහෙමත් නැත්නම් යාන්ත්‍රික ග්‍රහලෝකයක් බවට පරිවර්තනය කරන එක. අන්න ඒ දේ මගින් Tamanට මෙතෙක් කල් තිබුණු භෞතික ස්වරූපයට සමාන ස්වරූපයකට පරිවර්තනය වෙන්න මේ යුනිකෝර්න් ඉගෙන ගන්නවා. දැන් කෙනෙක්ට හිතෙන්න පුළුවන් මේ යුනිකෝර්න් කරපු දේ ට්‍රාන්ස්ෆෝමර්ස්ලා තමන්ගේ වෙහිකල් මෝඩ්ස් වලට පරිවර්තනය වෙන සිදුවීමට ගොඩක් සමානද කියලා. ඒකට මම ඔව් සහ නෑ වශයෙන් උත්තර දෙනවා. ඒකට හේතුව මේකයි. විවිධ ඔරිජින්ස් වලදී මේ දේ බොහෝ දුරට වෙනස් කරලා තියෙනවා. ගොඩක්ම පිළිගන්න දේ තමයි ට්‍රාන්ස්ෆෝමර්ස්ලා ටීකොක් ගැන උපකරණයෙන් තමයි Tamanට අවශ්‍ය විදියට වෙනත් වාහන වලට ට්‍රාන්ස්ෆෝම් වෙන්නේ. ඒත් මෙතනදී අපිට මේ ටීකොක් කියන දේ යුනිකෝර්න්ට ආදේශ කරන්න බෑ. මොකද ටීකොක් කියන උපකරණය නිර්මාණය කළේ කුවෙන්ටසස් යන නමින් හඳුන්වන ජීවීන් පිරිස විසින්. ඉතින් මේ ජීවීන් හිටපු කාලය සහ මේ යුනිකෝර්න් මුලින්ම හිටපු කාලය අහසට පොළොව වගේ වෙන නිසා ඒ අතර කිසිම ගැළපීමක් නැහැ. ඉතින් මේ යුනිකෝර්න් Tamanව යාන්ත්‍රික ගහලෝකයක් බවට ට්‍රාන්ස්ෆෝම් කරගත්තේ Tamanට තියෙන Tamanගේ ප්‍රබල පව එක නිසා කියලා තමයි අපිට නිගමනය කරන්න වෙන්නේ. right. ආයමත් කතාවට આવොත් යුනිකෝර්න් මේ වගේ හරි අපූර්ව දෙයක් කරපු නිසා ප්‍රයිමසුත් Tamanට
තියෙන බලයෙන් හරි අපූරු දෙයක් සිද්ධ කරනවා. ඒ තමයි අපි කොයි කවුරුත් දන්න සයිබර්ට්‍රෝන් යන නමින් හඳුන්වන ට්‍රාන්ස්ෆෝමර්ස්ලාගේ මව්ග්‍රහ ලෝකයට ජීවය ලබා දෙන්න මේ ප්‍රයිමස් තීරණය කරනවා. දැන් ඔයාලා මෙතනදී බලනවා ඇති මේ ප්‍රයිමස්ටත් යුනිකෝර්න් වගේම යාන්ත්‍රික ග්‍රහ ලෝකයක් විදිහට ට්‍රාන්ස්ෆෝම් වෙලා තමන්ගේ භෞතික ස්වරූපයට එන්න පුළුවන්ද කියන එක. නෑ. ඒ දේ ප්‍රයිමස්ට කරන්න බැරි වෙනවා. ඒකට හේතුව තමයි ප්‍රයිමස්ට ඉතුරුණු බලයෙන් තමන්ගේ භෞතික ස්වරූපය ගන්න තීරණය කරන්නේ නැතුව යුනිකෝර්න් පරාජය කිරීම සඳහා ප්‍රබල නිර්මාණ ධාතුනක් නිර්මාණය කරන එක. ඉතින් මේ නිර්මාණ ධාතුන තමයි The 13 කියලා අපිට හඳුන්වලා තියෙන්නේ. ඒ වගේම මෙන්න මේ 13 දෙනා තමයි ට්‍රාන්ස්ෆෝමර්ස් ඉතිහාසයේ මුල්ම ප්‍රයිමරු 13 දෙනා විදිහට හඳුන්වලා තියෙන්නේ. මෙන්න මේ සිදුවීමෙන් පස්සේ තමයි මේ ප්‍රයිම්ස්ලා 13 දෙනා මේ ප්‍රබල යුනිකෝර්න් එක්ක සටනට යන්නේ. ඉතින් මුල් සටන්වලදී මේ ප්‍රයිමරුන්ට විශාල ජයග්‍රහණයක් තුනත් මේ දීර්ඝ සටනේ අන්තිම කාලේ වෙනකොට මේ ප්‍රයිමරු 13 දෙනාගෙන් එක්කෙනෙක් යුනිකෝර්න්ගේ පැත්ත අරගෙන ඉතිරි ප්‍රයිමරුන්ට ද්‍රෝහී වෙනවා. ඉතින් මේ යුනිකෝර්න්ගේ පැත්ත ගත්තු ප්‍රයිමරයා තමයි මෙගට්‍රෝනස් ප්‍රයිම්. එහෙමත් නැත්නම් ඔයාලා ට්‍රාන්ස්ෆෝමර්ස් දෙවෙනි ෆිල්ම් එකේදී දැකපු ද ෆෝලන් යන නමින් හඳුන්වපු කෙනා. කොහොම හරි මේ දීර්ඝ සටනේ අවසාන කාලයේදී මේ ඉතිරි ප්‍රයිම්ස්ලාට හැකියාව ලැබෙනවා මේ යුනිකෝර්න්ව සහ මෙගට්‍රෝනස් ප්‍රයිම්ව පරාජය කරලා දාන්න. ඒ වගේම මෙතනින් පස්සේ විශාල කළු කුහරයකට මේ යුනිකෝර්න් සහ මෙගට්‍රෝනස් ප්‍රයිම්ව ඇදිලා යනවා. ඒත් එක්කම මේ දෙන්නවම රියැලිටි එකනුත් මැකිලා යනවා. ඒ වුණත් අනිත් ඔරිජින්ස් වලදී කියවෙන්නේ මේ සටන් වලින් පස්සේ යුනිකෝර්න් අර්ත් එකට වැටෙනවා කියන එක. ඒ වගේම තවත් ඔරිජින් එකකදී මේ යුනිකෝර්න් කාලයක් තිස්සේ මේ අභ්‍යවකාශය පාවිවි ඉඳලා එයාගේ වටා මේ අපි ඉන්න අර්ත් එක මෙයාගේ ඇඟේ හැදෙනවා කියන එක. ඉතින් ඔය වගේ විවිධ ඔරිජින්ස් මේ ට්‍රාන්ස්ෆෝමර්ස්ලාට තියෙනවා. ඉතින් ඔයාලගේ දැනුවත් වීම පිණිස තමයි මම මේ දේවලුත් ඔයාලට සඳහන් කළේ. රයිට්. නැවතත් කතාවට ආවොත් ඉතින් මේ ප්‍රයිමස් දැනගන්නවා යුනිකෝර්න් මෙතනින් පරාජය වෙන්නේ නැහැ කියලා. මෙතනදී ප්‍රයිමස්ට පොඩි සැකයක් එනවා. ඒ තමයි යුනිකෝර්න් කවදා හරි ආයෙමත් මේ රියැලිටි එකට එයි කියන එක. ඒක නිසා ප්‍රයිමස් කරන්නේ යුනිකෝර්න්ට මේ ප්‍රයිමස්ව හොයාගන්න බැරි වෙන විදියට Taman නිර්මාණය කරපු මේ සයිබර්ට්‍රෝන් තුලම දීර්ඝකාලීන නිින්දකට වැටෙන එක. රයිට්. ඉතින් ඕක තමයි මේ යුනිකෝර්න්ගේ අතීත කතාව. මීට අමතරව අපිට මේ යුනිකෝර්න් ගැන තවත් ගොඩක් දේවල් කතා කරන්න තියෙනවා. ප්‍රධාන වශයෙන්ම මේ යුනිකෝර්න්ව පරද්දන්න පුළුවන් එකම දේ තමයි මේට්‍රික්ස් ඔෆ් ලීඩර්ෂිප් කියලා කියන්නේ. ඉතින් මගේ කලින් වීඩියෝස් වලින් මේ මේට්‍රික්ස් ඔෆ් ලීඩර්ෂිප් කියන්නේ මොකක්ද කියලා මම ඔයාලට හරියටම එක්ස්ප්ලেইন කරලා දෙනවා. ඔයා channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම ඒ වීඩියෝස් උත් බලන්න. ඔයාලට එතකොට මේ මේට්‍රික්ස් එක කියන්නේ මොකක්ද කියලා හරියටම දැනගන්න පුළුවන් වේවි. ඒ වගේම මේ යුනිකෝර්න් තමන්ගේ මේ දුෂ්ට ක්‍රියා සඳහා නොයෙක් වූ සේවකයන්ව වරින් වර බඳවාගෙන තියෙනවා. ඒ අතරේ ඔයාලා ගොඩක්ම දන්න කෙනෙක් තමයි ගැල්වට්‍රෝන් කියලා කියන්නේ. ඉතින් එයාටත් අමතරව තව ගොඩක් දෙනෙක් මේ යුනිකෝර්න්ට සේවය කරලා තියෙනවා. සයික්ලෝනස්, ඩෙඩ් එන්ඩ්, ද ෆෝලන්, ද ලීඩ් මැක්සිමෝ, ලොක්ඩවුන්, නෙමසිස් ප්‍රයිම්, නයිට් ස්ටික්, ස්කෝජ්, සයිඩ්වේස්, ස්ටාර්ස්ක්‍රීම්, ද ස්වීප්ස් සහ තණ්ඩවින් කියන කට්ටියව මේ යුනිකෝර්න්ට සේවය කරපු ප්‍රධානම සේවකයෝ විදියට අපිට හඳුන්වන්න පුළුවන්. ඒ වගේම තමයි මේ යුනිකෝර්න්ට තමන්ව යාන්ත්‍රික ග්‍රහලෝකයක් විදියට සහ අතිවිශාල සයිබර්ට්‍රෝනියන් ටැංක් එකක් විදියට ට්‍රාන්ස්ෆෝම් කරගන්න පුළුවන්. රයිට්. ඊළඟට මේ යුනිකෝර්න්ට තියෙන පවර්ස් සහ ඇබිලිටිස් ගැනත් අපි කතා කරගෙන යමු. අනිකුත් ට්‍රාන්ස්ෆෝමර්ස්ලාට තමන්ගේ පවර්ස් ලබා දීලා තමන්ගේ දුෂ්ට අරමුණු ඉටු කර ගැනීම සඳහා ඒ අයව සේවකයෝ විදියට බඳවා ගන්නත් මේ යුනිකෝර්න්ට හැකියාව තියෙනවා. ඒ වගේම අතිවිශාල ග්‍රහලෝක කිසිම ප්‍රශ්නයක් නැතුව හරිම ලේසියෙන් විනාශ කරලා දාන්නත් මේ යුනිකෝර්න්ට ලොකු හැකියාවක් තියෙනවා. යුනිකෝර්න් තමන් ට්‍රාන්ස්ෆෝම් වෙන විශාල යාන්ත්‍රික ග්‍රහලෝකයේ යොදාගෙන වෙනත් ග්‍රහලෝකවල ජීවත් වෙන සියලුම ජීවීන් සහ ඒ ග්‍රහලෝකයනුත් කිසිම ප්‍රශ්නයක් නැතුව එකපාර අනුභව කරලා දාන්න පුළුවන්. ඒ වගේම මේ යුනිකෝර්න් කියලා කියන්නේ අමරණීය කෙනෙක්. ඒ වගේම මේ යුනිකෝර්න්ට පියාසර කිරීමේ හැකියාවක් තිබිලා තියෙනවා. ඒ වගේම මේ යුනිකෝර්න්ට වෙනත් මාන හරහා නොයෙක් වූ දේවල් දකින්න පුළුවන්. ඒ වගේම ඒ දේවල් වලට සුළු හෝ විශාල වශයෙන් බලපෑම් එල්ල කරන්නත් මේ යුනිකෝර්න්ට හැකියාව තියෙනවා. ඒ වගේම මම වීඩියෝගේ මුලදී කිව්වා වගේම අතීත වර්තමාන අනාගත යන කාලයන් තුනට තමන්ගේ බලයෙන් බලපෑම් කරන්නත් මේ යුනිකෝර්න්ට හැකියාව තියෙනවා. මේ පවර් එක යුනිකෝර්න්ට තියෙන බුද්ධියට කදිම නිදසුනක් විදියටත් අපිට හඳුන්වන්න පුළුවන්. ඒ වගේම මේ යුනිකෝර්න්ට පදාර්ථ හැසිරවීමේ හැකියාවක් තිබිලා තියෙනවා. ඒ වගේම ටෙලිපති පවර් එකත් මේ යුනිකෝර්න්ට තිබිලා තියෙනවා. අන්න ඒ පවර් එක නිසා තමයි ඔයාලා කලින් දැකලා තියෙන ට්‍රාන්ස්ෆෝමර්ස් ඇනිමේටඩ් සීරීස් වලදී මේ යුනිකෝර්න් ගැලට්‍රෝන් එක්ක එහෙමත් මනසින් කතා කරනු ලබන්නේ. මීට අමතරව මේ යුනිකෝර්න්ට තමන්ගේ ඇස් දෙකෙන් ශක්ති කදම්බයන් නිකුත් කරන්න පුළුවන්. ඒ වගේම ෆයර් බ්‍රෙත් එකකුත් මේ යුනිකෝර්න්ට තිබිලා තියෙනවා. ලයිට්නින් ප්‍රොජෙක්ෂන් වගේ අති විශාල පවර්ස් උත් මේ යුනිකෝර්න්ට තිබිලා තියෙනවා. ට්‍රාන්ස්ෆෝමර්ස් ප්‍රයිම් සීරීස් එකනොත් ඔය
ඔයාලට මේ යුනිකෝන්ගේ පව එක දකින්න ලැබෙනවා. ඒ වගේම මේ යුනිකෝන්ට එක එක මාන හරහා ඉතා ලේසියෙන් ගමන් කිරීමේ හැකියාව තියෙනවා. අන්න ඒක නිසා තමයි මේ යුනිකෝන් නොයෙක් වූ ග්‍රහලෝක අනුභව කරමින් ඉදිරියට ගමන් කරන්නේ. මීටත් අමතරව මේ යුනිකෝන්ට තමන්ගේ කැමැත්ත පරිදි තමන්ට අවශ්‍ය ප්‍රමාණයට තමන්ගේ ශරීර ප්‍රමාණය විශාල කර ගැනීමේ හැකියාව තියෙනවා. මාවල් කොමික්ස් වලදී මේ යුනිකෝන් සෙනසුරු ග්‍රහලෝකයටත් වඩා තමන්ගේ ශරීර ප්‍රමාණය විශාල කරගන්න සමත් වෙලා තියෙනවා. ඒ වගේම කුමක් හරි සිදුවීමකින් යුනිකෝන්ට තමන් සටන් කිරීමට යොදා ගන්න තමන්ගේ ශරීරය එහෙම නැත්නම් තමන්ගේ ග්‍රහලෝකය විනාශ වෙලා ගියොත් ඔහුට තමන්ගේ මේ විඥාණය තවත් ග්‍රහලෝකයකට ඇතුළත් කරගෙන තවත් භෞතික ස්වරූපයකට මාරු කර ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම මේ යුනිකෝන්ට මියගිය ට්‍රාන්ස්ෆෝමර්ස්ලට නැවත පණ දීමේ හැකියාව තියෙනවා. යුනිකෝන්ගේ ශරීරයේ තිබෙන යුනිකෝන්ගේ රුධිරය එහෙම නැත්නම් ඩාර්ක් එනර්ජන් වලින් මේ මලවුන්ව අවදි කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම මේ යුනිකෝන්ට මේ ඩාර්ක් එනර්ජන් වලින් නිපදවූ නොයෙක් වූ ගන්ස් සහ නොයෙක් වූ වෙපන්ස් තමන්ගේ හතුරන්ට විරුද්ධව පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මේ යුනිකෝන්ට තමන්ට අවශ්‍ය පරිදි නොයෙක් වූ මානයන් නිර්මාණය කරන්න පුළුවන්. ඒ වගේම නොයෙක් වූ විශ්වයන් නිර්මාණය කරන්න පුළුවන්. ඒ වගේම මේ ටයිම් ඇන්ඩ් ස්පේස් එකට ලොකු බලපෑමක් ඇති කරන්න හැකියාව තියෙනවා. සමහර අවස්ථාවන් වලදී මේ නොයෙක් වූ ග්‍රහලෝකයන් කක්ෂයෙන් ඉවත් කිරීමට තරම් විශාල ශක්තියක් මේ යුනිකෝන්ට තිබිලා තියෙනවා. සමහර අවස්ථාවන් වලදී මේ යුනිකෝන්ගේ සැබෑ ස්වරූපය මේ මුළු මල්ටිවර්ස් එකටත් වඩා විශාලයි කියලයි සඳහන් වෙන්නේ. ඒ වගේම මේ යුනිකෝන්ට තත්පර කිහිපයකින් නොයෙක් වූ විශ්වයන් හරහා එකපාර ගමන් කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම සමහර ඔරිජින්ස් වලට අනුව මේ වෙනකොට මේ යුනිකෝන් ට්‍රාන්ස්ෆෝමර්ස් මල්ටිවර්ස් එකේ නොයෙකුත් වූ විශ්වයන් වලින් 122ක වගේ ප්‍රමාණයක් අනුභව කරලා තියෙනවා. රයිට්. ඒ වගේම මේ යුනිකෝන් තමන්ගේ ආරක්ෂාව වෙනුවෙන් තවත් දේවල් කිහිපයක්ම සැලසුම් කරලා තියෙනවා. පළවෙනි දේ තමයි ඇන්ටිබොට්ස්. කවුද මේ ඇන්ටිබොට්ස් කියලා කියන්නේ? මෙන්න මේ ජීවීන් පිරිස යුනිකෝන්ගේම අභ්‍යන්තර ආරක්ෂක පද්ධතියක්. මෙයාලා යුනිකෝන්ගේ අභ්‍යන්තරේ ඉඳන් යුනිකෝන්ගේ ආරක්ෂාව වෙනුවෙන් ඉන්න යාන්ත්‍රික ජීවීන් පිරිසක්. ඒ වගේම මේ යුනිකෝන්ට ඩ්‍රෝන්ස් කීපයක් තිබිලා තියෙනවා. මෙයාලට එක දිගටම සටන් කිරීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම මෙයාලා යුනිකෝන්ගෙන්ම හැදුණු වෙනස්ම වුණු ජීවීන් සමූහයක්. රයිට්. ඊළඟට මේ යුනිකෝන්ට තියෙන වීක්නස් ගැන කතා කළොත් ඔටෝබොට්ස්ලට තියෙන මේට්‍රික්ස් ඔෆ් ලීඩර්ෂිප් එක මගින් මේ යුනිකෝන්ව පරාජය කරලා දාන්න පුළුවන්. ඒ වගේම මේ යුනිකෝන් තමන්ගේ භෞතික ස්වරූපයෙන් ඉද්දී තමන්ගේ භෞතික ස්වරූපයට හානි කරන්නත් හැකියාව තියෙනවා. ඒ වගේම තමන් කොච්චර පවර්ෆුල් වුණත් තමන්ගේ සහෝදරයා වෙන ප්‍රයිමස් ගැනත් යුනිකෝන්ගේ හිතේ දැඩි බියක් අඩංගු වෙලා තියෙනවා. රයිට්. ඉතින් ඔන්න ඔච්චරයි අපිට මේ යුනිකෝන් ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් අද වීඩියෝ එකෙන් මේ යුනිකෝන් ගැන A to Z මම ඔයාලට එක්ස්ප්ලেইন කරලා තියෙනවා. යුනිකෝන් කොහොමද නිර්මාණය වුනේ? යුනිකෝන්ට තියෙන පවර්ස් මොනවද? යුනිකෝන් කරලා තියෙන දේවල් මොනවද? ඒ වගේම යුනිකෝන්ට තියෙන වීක්නස් මොනවද වගේ ගොඩක් ප්‍රධාන දේවල් මම ඔයාලට අද මේ වීඩියෝ එකෙන් විස්තර කරලා තියෙනවා. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයාලා නොදන්න එක දෙයක් හරි දැනගත්තා නම් අනිවාර්යයෙන්ම channel එකත් subscribe කරන්න කියලා ආදරෙන් ඉල්ලනවා. ඒ වගේම ඔයාලට මේ ට්‍රාන්ස්ෆෝමර්ස්ලා ගැන තවදුරටත් දේවල් දැනගන්න ඕන නම් දිගටම අපේ channel එකත් එක්ක set වෙලා ඉන්න. ඉතින් මේ review එකෙන් මම ඔයාලට සඳහන් කරපු මේ හැම කරුණක්ම ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා හිතෙනවා නම් ඔයාලා යූස් කරන ඔයාලගේ social medias වලින් අපේ මේ වීඩියෝ එකත් ඔයාලගේ යාළුවෝ අතරේ share කරන්න කියලාත් මතක් කරනවා. ඉතින් ඔයාලට ඊළඟට දැනගන්න ඕනේ කවුරු ගැනද? ඒ දේ ගැනත් පහලින් කමෙන්ට් කරගෙන යන්නත් අමතක කරන්න එපා. ඉතින් මේ වීඩියෝ ගැන සහ මේ යුනිකෝන් ගැන මොනවා හරි අදහස් තියෙනවා නම් අනිවාර්යයෙන්ම පහලින් කමෙන්ට් කරගෙන යන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් මුණ ගැහෙමු. ඔයාලට සුබ දවසක්.